සුබ දවසක් ඔයාලටම CEB YouTube channel එකත් එක තමයි අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ. LCD LED TV repair videos මම පහක් මේ වෙද්දි ඔයාලත් එක්ක කතා කරලා තියෙනවා repairing tricks ගැන. එතකොට මම video series එකක් කරන්න හිතුවා මුලින් ඉඳලම LCD LED display එතකොට monitor TV මේවා සම්බන්ධව මුලින් ඉඳලා video series එකක් කරන්න හිතුවා. එතකොට මේ series එකේ 6 වෙනි video එක තමයි මේ වීඩියෝ එකේ ඉඳලා අපි LCD LED TVs monitors මුලින් ඉඳලා ඉගෙන ගමු. හරි මේ LCD එහෙම නැත්නම් flat panel display computer industry එකේ හොඳම සොයා ගැනීමක්. වර්තමානයේ වෙද්දී ගොඩක් applications වලට මේ LCD displays පාවිච්චි කරනවා. උදාහරණයක් විදිහට අපිට කතා කරන්න පුළුවන් TV වලට ඒ වගේම laptop notebook මේ වගේ ගොඩක් දේවල් වලට පාවිච්චි කරනවා මේ LCD panels. LCD එහෙම නැත්නම් මේ කතා කරන ඩිස්ප්ලේ වල ප්‍රධාන වාසි දෙකක් තියෙනවා. එකක් සැහැල්ලුයි, අනිත් කාරණාව තමයි අඩු බලයක් මේකට පාවිච්චි වෙන්නේ. LCD ඩිස්ප්ලේ වලට කලින් CRT බේස් කරගෙන තමයි CRT මොනිටර් වගේ දේවල් තමයි තිබුණේ. එතකොට ඒවට වැය වෙන පවර් එකට වැඩිය අඩු පවර් එකක් තමයි මේ LCD මොනිටර්ස් වලට භාවිත වෙන්නේ. ඊට පස්සේ අපි බලමු liquid crystal display කියන්නේ මොනවද? ඒ වගේම මේක වැඩ කරන්නේ කොහොමද කියලා. 1788 දී ෆෙඩරික් රයිනයිසර් කියන ඕස්ට්‍රේලියානු ජාතික උද්භිද විද්‍යාඥයෙක් තමයි මේ ද්‍රව ස්පටික සොයාගත්තේ. ලික්විඩ් ක්‍රිස්ටල් කියන්නේ ද්‍රව ස්පටික කියන අදහස. මේ ලික්විඩ් ක්‍රිස්ටල් අසාමාන්‍ය කාබනික ද්‍රව්‍යයක්. මේ ලික්විඩ් ක්‍රිස්ටල් අණු පිළිවෙලකට පෙළගස්සලා ඒක හරහා ආලෝකය ගමන් කරවුවන් පස්සේ තමයි අපිට අපේක්ෂිත රූප දර්ශනය වෙන්නේ. හරි මේ අණු පිළිවෙලකට පෙළගස්සලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පින්තූරෙන්. මේ LCD මොනිටර් එකක් සාමාන්‍යයෙන් ස්තර 6කින් සමන්විත වෙනවා. යටින්ම අපිට බලා ගන්න පුළුවන් බෑක්ලයිට් ලේයර් එක. බෑක්ලයිට් තියෙන්නේ මෙන්න මේ ලේයර් එකේ. ඊට පස්සේ පොලරයිසර් එක අපිට බලා ගන්න පුළුවන්. තුන්වෙනි ස්තරයේ විදිහට තියෙන TFT ග්ලාස් ස්තරය. ඊළඟ ස්තරයේ විදිහට කලර් ෆිල්ටර් ග්ලාස් එක සහ පස්වෙනි ස්තරයේ විදිහට කලර් ෆිල්ටර් එක අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පොලරයිසර් එකක් නැවතත් තියෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් බෑක්ලයිට් වල ආලෝකය TV එකේ ඩිස්ප්ලේ එකට යටින් දුන්නම මේ ආලෝකය මේ කියන TFT ග්ලාස් හරහා මේ කියන පොලරයිසර් ස්ටිකර් එක හරහා මේ වගේ ගිහිල්ලා මේ අණු වලින් කලර් ෆිල්ටර් එක හරහා ගිහිල්ලා අපිට ඕන පින්තූරය ඩිස්ප්ලේ එකේ පෙන්නනවා. මේ විදිහට තමයි ඩිස්ප්ලේ එකකින් අපිට පින්තූර පේන සරලම විදිහ. මේ තියෙන්නේ මම ඒ කලින් කිව්ව කතාව light is shine from behind the panels. ඒක පිටපස්සේ තියෙන backlight ආලෝකයෙන් polarize sticker පළවෙනි polarize sticker එක හරහා ගිහිල්ලා මේ විදිහට electric field එකක් කරහා liquid crystal අණු ගමන් කරලා අපිට පින්තූර පේන විදිහ තමයි මම අර කලින් කිව්ව කතාවම තමයි මෙතනක් තියෙන්නේ. LCD color displays වර්ග දෙකක් තියෙනවා. පළවෙනි එක passive matrix සහ අනිත් එක active matrix කියන එක. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් පික්සල් එකක්, ඒ වගේම සෙල් එකක්, ඒ වගේම බෑඩ් සෙල් එකක් සහ බෑඩ් පික්සල් එකක් මොන වගේද කියලා. පික්සල් එකක් කියන්නේ මේ RGB කියන red, green, blue කියන කලර්ස් තුනක එකතුවක්. එතකොට සෙල් එකක් කියන්නේ මේ තුනෙන් එකකට තමයි සෙල් එකක් කියලා කියන්නේ. එතකොට බෑඩ් සෙල් එකක් කියන්නේ මේ වලට පේනවාදී මෙතන එකක් කළු පාට වෙලා තියෙනවා. මේ වගේ කළු පාට වෙච්ච සෙල් එකක් තමයි බෑඩ් සෙල් එකක් කියලා කියන්නේ. ඊට පස්සේ බෑඩ් පික්සල් එකක් කියන්නේ මේ RGB කලර්ස් තුනම එකට එකතු වෙච්ච පික්සල් එකක් කළු වෙලා තියෙනවා නම් අන්න ඒකට තමයි බෑඩ් පික්සල් එකක් කියන්නේ. එතකොට මේ ඩිස්ප්ලේ එකක සෙල් සියල්ලම හරියටම වැඩ කරනවා නම් තමයි අපිට හොඳ ඩිස්ප්ලේ එකක හොඳ පික්චර්ස් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ RGB කියන සෙල් තුනක එකතුවක්නේ පික්සල් එකක් කියන්නේ. එතකොට මේ RGB කියන කලර්ස් on off වෙවි තමයි අපිට ඕන පින්තූර ඩිස්ප්ලේ එකේ පෙන්වන්නේ. RGB කියන කලර්ස් තුනට ෆිල්ටර්ස් තුනක් තියෙනවා. බෑක්ලයිට් වල සුදු ආලෝකය ඉස්සරහා තියෙන රතු ෆිල්ටරය හරහා ගමන් කරද්දී ඩිස්ප්ලේ එක රතු පාටින් දිස් වෙනවා. මේ කලර්ස් තුනම ක්‍රියාත්මක වෙද්දී ඩිස්ප්ලේ එක කළු පාටින් අපිට දිස් වෙනවා. මේ කලර්ස් තුනම අක්‍රිය වුණාම තමයි අපිට සුදු පාට ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ කතා කරන ඩිස්ප්ලේ වල පොඩි අවාසියක් තියෙනවා. උදාහරණයක් විදිහට මම මෙහෙම පැහැදිලි කරොත් එහෙම මේ එක පින්තූරයක් පෙනිලා ඊට පස්සේ ඒක මැකිලා තමයි ඊළඟ පින්තූරය පේන්නේ.
එතකොට මේ ඩිස්ප්ලේ වල ඒ ඉරේස් වෙන්න ගන්න කාලය ගොඩක් වැඩි. මේක පැහැදිලි කරන්න මට ඔයාලට හොඳම උදාහරණයක් තියෙනවා. ඔයාලා ඩිස්ප්ලේ ඔයාගේ කම්පියුටරේ ඩිස්ප්ලේ එකට ගිහිල්ලා බලන්න. කම්පියුටර් ඩිස්ප්ලේ එකේ මවුස් පොයින්ට් එක තියෙනවනේ. මේ මවුස් පොයින්ට් එක ඩිස්ප්ලේ එකේ එහා කොනේ ඉඳලා මෙහා කොනට අදිද්දි ඔයාලට පේනවා ඇති අතරමඟදී මවුස් පොයින්ට් එක ඇදිලා යනවා වගේ. මෙන්න මේක තමයි මම මේකෙන් අදහස් කරේ. එතකොට මේ පොයින්ට් එක ගමන් කරද්දි මේ හරහා තියෙන සෙල් ටික ඕෆ් වෙලා ඔන් වෙලා මේ වගේ කාරණයක් තමයි මෙතනදි වෙන්නේ. එතකොට මේ ක්‍රියාවලිය මන්දගාමී කිව්වේ මෙන්න මේ නිසා. ඒක බලන්න තියෙන හොඳම උදාහරණය තමයි මම ඔයාලට ඔය කිව්වේ. මවුස් පොයින්ට් එක කම්පියුටරයක් වගේ නම් ඩිස්ප්ලේ එකේ එහා කොනේ ඉඳලා මෙහා කොනට අදිද්දි ඇදිලා යන ස්වරූපයක් තියෙනවා. ඒ වගේම ග්‍රැෆික් වැඩිපුර තියෙන ගේම්ස් ප්ලේ කරද්දි මේක ගොඩක් දැනෙනවා කම්පියුටර් වල වගේ නම්. හරි, දැන් අපි කතා කරමු ඇක්ටිව් මෙට්‍රික්ස් එහෙම නැත්නම් TFT ගැන. TFT කියන්නේ තින් ෆිල්ම් ට්‍රාන්සිස්ටර් කියන අදහස. පැසිව් මෙට්‍රික්ස් එකේදී කතා කරන්නේ රෝස් සහ කොලම්ස් ගැන. මේ සෑම සෙල් එකකටම තියෙනවා තින් ෆිල්ම් කියන මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක. මේ ට්‍රාන්සිස්ටර් එකේ කැපැසිටර් එකක් සහ ට්‍රාන්සිස්ටර් එකක් තමයි. එතකොට මේ කියන සෙල් එකකට අඩංගු නැත්. ඇත්තට මේවා අපිට ඇහැට බැලුවට පේන්නේ නැහැ. පික්සල් එකකට ට්‍රාන්සිස්ටර් 3ක් තියෙනවා. මේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මේ ට්‍රාන්සිස්ටර් තියෙන්නේ කොහොමද කියන එක. මේ ට්‍රාන්සිස්ටර්ස් එකිනෙකට සම්බන්ධ වෙලා තමයි තියෙන්නේ. එතකොට මේ කියන තින් ෆිල්ම් ට්‍රාන්සිස්ටර්ස් පැසිව් මෙට්‍රික්ස් ක්‍රමයට වැඩිය වේගවත්. මෙතනදි මේ දාලා තියෙන්නේ ඒ කතාවම තමයි රෙස්පොන්ස් ටයිම් එක very fast කියනවා. ඒ වගේම කාලයක් දාලා තියෙනවා මිලිසෙකන්ඩ් 16ක් වගේ කියලා. ඒ වගේම මුල් කාලේදී පැසිව් මෙට්‍රික්ස් ක්‍රමය භාවිතා කරාට මේ වෙද්දි පාවිච්චි කරන්නේ ඇක්ටිව් මෙට්‍රික්ස් ක්‍රමය. ඒ කියන්නේ මේ තින් ෆිල්ම් ට්‍රාන්සිස්ටර්ස් තියෙන LCD ඩිස්ප්ලේස් තමයි මේ වෙද්දි පාවිච්චි වෙන්නේ. හරි, අද වීඩියෝ එකේදී මම ඔයාලත් එක්ක කතා කරේ ලික්විඩ් ක්‍රිස්ටල් ඩිස්ප්ලේස් සම්බන්ධව. හරි, මේ වීඩියෝ සීරීස් එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ හොඳ නම් අනිවාර්යයෙන් ලයික් එකක් දාන්න. අපි ඊළඟ දවසේ තවත් අලුත් වීඩියෝ එකක් හමුවෙමු. සියලු දෙනාටම සුබ දවසක් වේවා.